ආයුධයක්වත් නැතුව තමන්ගේ රාජකාරිය ඉෂ්ට කරන්න වැලිකඩ ඉඳලා කොළඹට, කොළඹ ඉඳලා මීගමුවට ගිහිල්ලා අන්තිමේදී විඳින්න පුළුවන් උපරිම දස වද විඳලා, ගහලා මරනවා කියන්නේ ලේසි වැඩක් නෙමෙයි. උපරිම වද විඳලා බඩගින්නේ මැරිච්ච නිලධාරීන්ට අත්අඩංගුවට ගන්න, උන්ට වෙච්ච දේ ගැන වචනයක් නොකියන මේ විදිහට මේවා විකුණලා පිට රටින් හම්බ කරගෙන කන්න හදන කාලකණ්ණියෙක් එක්සත් ජාතීන්ගේ සංවිධානයට ගිහිල්ලා අද වෙනකොට බාර දීලා තියෙනවා. අර යතුරු හිලෙන් වෙඩි තැබූ නැත්තම් අර බන්ධනාගාර ලී දොරෙන් වෙඩි තැබූ නිලධාරියාව අත්අඩංගුවට ගන්න කියලා. ඇතුලේ හිටියේ බෝධිසත්වවරු. උන් හිටියේ භාවනා කරන ගමන්. මේකට වැරදිකාරයෝ බන්ධනාගාරවල. මේ වගේ එවුන් අපේ රටේ ඉන්න බව මතක තියාගෙන මේ වීඩියෝ එක හොඳට බලන්න. පුරවැසි සංවිධානය විදියට එක්සත් ජාතීන්ගේ සංවිධානයට පැමිණිල්ලක් ඉදිරිපත් කරා. මීගමුව බන්ධනාගාරයේ ඇතිවෙච්ච ඝාතන සම්බන්ධයෙන් හදිසි මැදිහත් වීමක් කරන්න, ජාත්‍යන්තර ප්‍රඥප්තීන්ට අනුව විශේෂ විමර්ශනයක් ආරම්භ කරන්න. ඒ විමර්ශන අනුව මේ ඝාතනවලට බන්ධනාගාරයේ ඇතුළත සිදුවෙච්ච වෙඩි තැබීම්, ඝාතන, පහර දීම් සහ ඒ තුවාල ලැබූ පුද්ගලයන් සම්බන්ධයෙන් ඇතිවෙච්ච තත්ත්වය මොකද්ද කියලා ස්වාධීන අපක්ෂපාතී පරීක්ෂණයක් කරන්න කියලා තමයි අපි එක්සත් ජාතීන් සංවිධානය ඉල්ලා සිටින්නේ. අපි දන්නවා ශ්‍රී ලංකාව එක්සත් ජාතික සංවිධානය යටතේ ඉන්න රටක් විදියට බන්ධනාගාරවල ඉන්න රැඳවියන්ගේ ආරක්ෂාව සම්බන්ධයෙන් ප්‍රඥප්ති වලට එකඟ වෙලා තියෙන රටක්. එසේ තිබියදී ගැටලුව තියෙන්නේ ඕනෑම සැකකරුවෙක් හෝ වරදකරුවෙක් රක්ෂිත බන්ධනාගාරගත කරන්නේ රක්ෂිත බන්ධනාගාරගත කිරීම කරන්නේ මහේස්ත්‍රාත්වරයෙක් හරහා. එතකොට මහේස්ත්‍රාත්වරුන් විසින් රක්ෂිත බන්ධනාගාරගත කරන රැඳවියන්ගේ ආරක්ෂාව සපයන්න ඕන බන්ධනාගාරය. එතකොට මහේස්ත්‍රාත්තුමාලා තමයි නියෝග කරන්නේ මේ සැකකරුවන්ව ආරක්ෂා කරන්න කියලා. රක්ෂිත බන්ධනාගාරගත කරන්න කියලා මහේස්ත්‍රාත්වරු නියෝග දෙන සැකකරුවන්ව බන්ධනාගාරය ඇතුළත වෙඩි තියලා ඝාතනය වෙනව නම්, පහර දීලා මැරෙනව නම් ඒක බරපතල තත්ත්වයක්. එතකොට අපිට බරපතල තත්ත්වය තියෙන්නේ අපි දැක්කා මේ රූප රාමුව හරහා විද්‍යුත් සහ මුද්‍රිත මාධ්‍ය හරහා එක නිලධාරියෙක් ඇවිල්ලා බන්ධනාගාරය ඇතුළත කවුලට මසල් එන්ඩ් එකේ වෙපන් එක දාලා වෙඩි තියනවා. එතකොට වෙඩි තියන්නේ සාමාන්‍ය හිස් මට්ටමට. එතකොට මේ තත්ත්වෙත් එක්ක අනිවාර්යෙන් ඒ නිලධාරීන් කවුද? ඒ වෙඩි තිබ්බ නිලධාරියා කවුද? බන්ධනාගාරය ඇතුළට වෙඩි තියපු ඒ නිලධාරීන් සම්බන්ධයෙන් වහාම විමර්ශනයක් ආරම්භ කරන්න ඕන. ඔවුන්ව අත්අඩංගුවට ගන්න ඕන. ඒ වගේම ඒ ගිනි අවි රාජකාරී සඳහා රැගෙන ආපු ගිනි අවි වහාම මුද්‍රා තබලා අත්අඩංගුවට අරගෙන රස පරීක්ෂක වාර්තාවක් කැඳවන්න ඕන. ඒ වගේම බන්ධනාගාරයේ තිබිච්ච ආමරියේ තිබිච්ච වෙපන්ස් මොනවද? ඒ වෙපන් මේ වෙනකොට අත්අඩංගුවට ගන්න ඕන. ඒ වගේම රාජකාරී සඳහා පැමිණි නිලධාරීන් ගෙන ආපු වෙපනුත් මුද්‍රා තබලා අත්අඩංගුවට ගන්න කියලා අපි ඉල්ලීමක් කරන්නේ. හේතුව එතකොට බන්ධනාගාර රැඳවිය වෙඩි තියලා මළාද, ඒ ආපු නිලධාරීන් වෙඩි තියලා මළාද කියලා අපිට ඔප්පු කරගන්න පුළුවන් රස පරීක්ෂණ වාර්තා ආවම. ඒකෙන් අපි පැහැදිලිවම කියනවා CID අධිකරණයට කරුණු වාර්තා කරද්දී මෙතන මිනී මැරීමක් වෙලා තියෙනවා, ඝාතන සිද්ධ වෙලා තියෙනවා. අපි ඒ ඝාතන සිදුවන ආකාරය බන්ධනාගාර ඉදිරිපිට වෙච්ච දේවල් මේ රටේ මුළු ලෝකෙම දැක්කා. එම නිසා අපි කියනවා මේ බන්ධනාගාරයේ ඇතුළ වෙච්ච සිදුවීම් සම්බන්ධයෙන් මේ ඝාතන සම්බන්ධයෙන් වහා විමර්ශනයක් ආණ්ඩුව ආරම්භ කරන්න ඕන, අධිකරණ ඇමති මේකට වග වෙන්න ඕන, රටේ නායකයා මේකට වග කියන්න ඕන. ඒ වගේම එක්සත් ජාතීන්ගේ සංවිධානයෙන් වගකීමෙන් යුතුව අපි ඉල්ලා සිටියා හදිසි විශේෂ කැඳවීමක් කරන්න. ඒ තියෙන සම්මුතීන් අනුව වහාම බන්ධනාගාර නිරීක්ෂණය කිරීම සඳහා එක්සත් ජාතීන්ගේ සංවිධානයේ කමිටුවක් ඇවිල්ලා මේ සිදුවීම සම්බන්ධයෙන් ස්වාධීන අපක්ෂපාතී පරීක්ෂණයක් කළා ජාත්‍යන්තර මට්ටමේ නිර්දේශ සහ ඒ අවශ්‍ය උපදෙස් ලබා දෙන්න කියන එක අපි එක්සත් ජාතීන්ගේ සංවිධාන වගකීමෙන් ඉල්ලා සිටියා. අපි බලාපොරොත්තු වෙනවා ජනාධිපතිවරයා එදා මහර බන්ධනාගාරයේ වෙච්ච සිදුවීම සහ තංගල්ල බන්ධනාගාරයේ එදා සිදුවෙච්ච සිදුවීම් කාලේ කරපු විදිහටම මේ අධිකරණ ඇමතිවරයා සම්බන්ධයෙන් තීරණයක් ගනී කියන එක අපි ජනාධිපතිවරයා ගැන විශ්වාස කරනවා. එම නිසා අපි කියනවා මේ වෙනකොට 25ක් මැරිලා තියෙනවා, දත්ත අනුව 100ක් රෝහල්ගත වෙලා තියෙනවා. අපි කියනවා රජය සියලු මියගිය මිනිස්සුන්ට රජය වන්දි ගෙවන්න ඕන. මේක රජයේ වගකීම පැහැර අරින්න බෑ. පොලිස් ඩිපාර්ට්මන්ට් එකේ වගකීම පැහැර අරින්න බෑ. බන්ධනාගාර දෙපාර්තමේන්තුව මේකට සියලු දෙනා වග කියන්න ඕන.. සම්පූර්ණ වක් කියනවා රජය වහාම වන්දි දෙන්න ඕන, විමර්ශන කළා, සාධාරණ අපක්ෂපාතී පරීක්ෂණ කළා, වරදකරුවන්ට දඬුවම් දෙන්න ඕන කියන එක අපි එක්සත් ජාතීන් සංවිධානයෙන් මැදිහත් කරවීමක් කරන්න කියන එක.